ආයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව සාදරයෙන්. ඔන්න අද තරංග මං අලුත් වීඩියෝ එකක්. මේ වීඩියෝ එක නම් මගේ ලංකාවේ ඉන්න මිතුරන්ට ඒ තරම් වැදගත් වෙන්නේ නැති වෙයි. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කටාර් රාජ්‍යයේ සේවය කරන ඔයාලට කටාර් රාජ්‍යය විසින් අලුතෙන් රිලීස් කරපු ඇප්ලිකේෂන් එකක් ගැන. මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයා කොරෝනා සම්බන්ධයෙන් මොන වගේ තත්ත්වයක ඉන්නවද කියලා එයාලට දැනගන්න ලේසියට තමයි මේ ඇප්ලිකේෂන් එක රිලීස් කරේ. අපි ඒ සම්බන්ධයෙන් කතා කරමු. මතක් කරන්න ඕනේ මේක තාම රෙජිස්ටර් වෙලා නැත්නම් අනිවාර්යෙන් රෙජිස්ටර් වෙන්න. මොකද මේක රෙජිස්ටර් නොවුනොත් ඔයාට සැලකිය යුතු දඩමුදලක් සමග යම්කිසි කාලයක් සිරගත වීමට සිදු වෙනවා කියලා කටාර් රාජ්‍යයෙන් පවසා තිනවා. ඒක නිසා ඔයා තාම රෙජිස්ටර් වෙලා නැත්නම් දැන්ම රෙජිස්ටර් වෙන්න. අපි යමු වීඩියෝ එකට. ඔයා මුලින්ම යන්න Play Store එකට වගේ. Play Store එකට ගිහිල්ලා එතරාස් කියලා සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ මම සර්ච් කරලා තිබ්බි කලින්. ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක දකින්න හම්බ වෙනවා. ඔයා ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඕකේ මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් කරලා ඉවරනාට පස්සේ ඔයාලට මේක ඕපන් කරගන්න පුළුවන්. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙතන මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක ආවා අනිවාර්යයෙන් ලව් කරන්න වෙනවා. මොකද එහෙම කොහොමත් අපි මේ වගේ රටකට ආවට පස්සේ අපේ තියෙන සීක්‍රට් යම් කිසි දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන් මේගොල්ලෝ ඒ වගේ දේවල් හොයා ගන්නවා. අපි ඊට පස්සේ මේක කරලා වෙලා ස්ටාර්ට් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ලැන්ග්වේජ් එක තෝරගන්න පුළුවන් ඉංග්‍රීසි පාවිච්චි කරන නැත්නම් අරබික් පාවිච්චි කරනවද කියලා. ඉංග්‍රීසි තමයි සාමාන්‍ය අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මේ දීලා තියෙන දේවල් කියවලා බලලා ඇක්සෙප්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතෙන්දී කියනවා මේගොල්ලෝ ඔයාගේ කතාර් ID එකට රෙජිස්ටර් වෙච්ච මොබයිල් නම්බරයක් කියලා මෙයාලා මෙතෙන්ට. අන්න ඒක තමයි ඔයාලා මෙතෙන් දෙන්න ඕනේ. වෙන මොබයිල් නම්බර එකක් දුන්නොත් එහෙම ආට එන OPT එකක් එනවා. ඒක හම්බෙන්නේ නැහැ. අපි දෙමු මෙතෙන්ට මගේ නම්බර එක දීලා ඉවරලා දැන් මෙතෙන්ට දෙන්න ඕන ඔයාගේ ID නම්බර එක. අපි ID නම්බර එක දෙමු. ඕකේ ඊට පස්සේ ඔයාලට මෙතෙන්දි පේන එක්ස්පයර් ඩේට්. ඔයාගේ ID එකේ එක්ස්පයර් ඩේට් එක මෙතෙන් සඳහන් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන මේ රීඩර්ස් ටික සම්පූර්ණ චෙක් කරලා බලන්න මොකද නිවැරදිද කියලා. ඊට පස්සේ ඔයාලට මෙතනදී දෙන්න තියෙනවා get verification pin කියන එකට ක්ලික් කරන්න ඔයා. ඒකට ක්ලික් කරාට පස්සේ ඔයාලට පොඩි වෙලාවක් ඉන්න වෙනවා. මෙතනදී ඔයාලට එනවා OTP එකක්. ඔයාලට පේන ඇති මෙතන OTP එක ආවා. දීලි වෙලා ඔයාලට මෙතෙන් next කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතෙන්දී කියනවා මේගොල්ලෝ Bluetooth වලින් මේක enable කරගන්න පුළුවන්. මොකද ඔයාගේ Wi-Fi එක නැති වුණත් net එක නැති වුණත් ඔයාලට Bluetooth වලින් allow කරලා තිබ්බහම මෙතෙන්දී වැඩ කරනවා මේක. ඔයාලට පේනවා මෙතෙන්දී මගේ එක green කියලා ආයේ කියන්නේ මම තාම කිසිම ප්‍රශ්නයක් නැතුව ඉන්නවා මේකදී. ඒ වගේම ඔයාලට මෙතෙන්දී බලා ගන්න පුළුවන් daily ඔයාලට කතාර් රාජ්‍යයේ කොච්චර ප්‍රමාණයක් හම්බෙනවද, කොරෝනා හැදිච්ච රෝගීන් ප්‍රමාණය කොච්චරද, මියගිය අය කොච්චරද. ඔයාලට පේන ඇති මේ වීඩියෝ එක කරනකොටත් දැන්ට මෙයාලා චෙක් කරලා තියෙන ගාන කොච්චරද, කී දෙනෙක් ඉන්නවද දැනට, ඒ වගේම කී දෙනෙක් මිය ගිහින් තියනවද, ඒ වගේ දේවල් ඔයාලට පේනවා. අද දවසේ අද කීයක් හම්බෙලා තියෙනවද, ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම එමර්ජන්සි කෝල් ගන්නවට නම්බර් දෙකක් දීලා තියෙනවා. ඕනම වෙලාවක මේකෙන් ෆ්‍රී කෝල් කරන්න පුළුවන්. ඒ වගේම දවසට වැටෙන නොටිෆිකේෂන් ටික ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්.
මේ වගේ දෙයක් තමයි මේ එතරස් කියන ඇප්ලිකේෂන් එක ඔයාලට සම්බන්ධ කරලා තියෙන්නේ. අනිවාර්යෙන් ඔයා රෙජිස්ටර් වෙන්න තාම රෙජිස්ටර්ලා නැත්තම් මොකද මේ කටාර රාජ්‍යයේදී අනිවාර්යෙන්ම නීති රීතිත් එක්ක බලද්දී අනිවාර්යෙන් කරන්න ඕනේ. ඔයාලා දන්නවා තාමත් කටාර රාජ්‍යයේ ජීවත් වෙන පුජ්‍යලයන් විදිහට අපි තාමත් කටාර රාජ්‍යයේ තියෙන රූල්ස් වලට එකඟත්වය පළ කරලා ඉන්න ඕනේ. නැත්තම් ඔයාලටත් සිද්ධ වෙනවා යම්කිසි දඩමුදලක් සමග යම්කිසි කාලයක් සිරගත වීම සඳහා. ඒ නිසා මේ ඇප්ලිකේෂන් එක තාමත් ඔයා රෙජිස්ටර්ලා නැත්තම් දැම්ම රෙජිස්ටර් වෙන්න. ඕකේ යාළුවනේ. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයා යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් subscribe කරන්න මගේ channel එක. මතක ඇතුව like කරලා comment කරන්න. ඔයාගේ කතාරකේ ඉන්න යාළුවන්ට තවත් මේ ගැන විස්තර දැනගන්න ඕන මේ වීඩියෝ එක share කරන්න. share කළේ යාළුවන්ටත් බලලි වෙලා මේ වීඩියෝ එකෙන් යම්කිසි දෙයක් ලබා ගන්න පුළුවන් නම් ලබාගෙන ඒගොල්ලොත් ඉෂ්ටර වෙයි. එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක අවසానයි. සුබ දවසක්.